නිදහසේ ගත කරපු අපේ ජීවිත මුළු ලෝකෙටම තර්ජනයක් වුණු COVID-19 වෛරස් එක නිසා ගෙවල් වලට සීබා වෙලා. මේ තමයි ආතතිය ඇති වෙන වගේම ආතතිය වැඩි වෙන කාලේ. මේ මොනවා වුණත් අපිට මේ අමාරු කාලය ගත කරන්නම වෙනවා. මේ වීඩියෝ එකෙන් අපි බලමු මේ අමාරු කාලය ගත කරන්න අපිට කරන්න පුළුවන් දේවල් මොනවද කියලා. ඉතාමත් ආදරෙන් පිළිගන්නවා Tower Greens Miracles channel එකට කොට වැදුණු ඔයගොල්ලෝ හැමෝම. මේ අමාරු කාලය හිතට පීඩාවක් නැතුව ගත කරන්න මට අතපස් වෙච්ච වැඩ කරනවා වගේම අලුත් දේවල් අත්හදා බලන්න මම කාලය යොදවන්නේ මෙන්න මේ විදිහටයි. ගෙදරට ගේන ලූණු පැලවෙලා වීසි කරන වාර අනන්තයිනේ. මේ ටික හිටවන්න ඒ තරම් වෙලාවක් යන්නේ නැහැ. පස් මිශ්‍රණය හදාගත්තට පස්සේ හිටවගත්ත රතු ලූණු කොළ වලින් දෙපාරක් විතර මම කොළ අස්වැන්න ගන්නවා. මේක අපේ ගෙවල් වල ඉන්න පුංචි දුවල පුතාලටත් කරන්න පුළුවන් හින්දා ඒක ඒගොල්ලන්ට හුරු කරවන එක නම් ලොකුම දෙයක්. මේ වීඩියෝ එකේ තියෙන හැම කොටසකම සම්පූර්ණ වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. ඒකත් බලලා හරියටම මේ දේවල් කරන්නේ කොහොමද කියලා ඔයගලන්ට දැනුමක් ලබා ගන්න පුළුවන්. ගෙදර ඉන්න පොඩ්ඩු ටිකත් එකතු කරගන්න නම් අමතක කරන්න එපා. හැඩි වෙලා තනුකොළ වැවිලා තියෙන ගෙමි තුල පවුලේ කට්ටියත් එකතු කරගෙන සුද්ධ කරන්න පටන් ගත්තාම නොදැනුවත්වම කාලේ ගිවිලා යනවා. මල් පෝච්චි වල තියෙන වේලිච්ච මල් නටු ඉවත් කරලා ඉදුණු කොළ අයින් කරලා ඒ වගේම ගස් යට සුද්ධ කරලා මල් පෝච්චි පිහදාලා ගස් කප්පාදු කරලා තනුකොළ උනත් කප්පාදු කරලා ගත්තම තමන් ඉන්න තැන ඉන්න හිතන තැනක් බවට පත් වෙනවා. අපිට කරන්න වැඩ ගොඩක් තියෙන හින්දා අපේ හිතේ තියෙන මේ ආතතිය ටිකෙන් ටික නැති වෙලා යනවා. ඒ විතරක් නෙවෙයි බලබලා සතුටු වෙන්න ඉබේම නොදැනුවත්වම අපිට ලස්සන ගෙමිතුලකුත් හම්බෙනවා. ගෙදරින් අනිත් සමාජිකයන්ට තමන්ගේ හිත හදාගන්න මේක හරියට බෙහෙතක් වගේ දෙයක්. ලස්සන ගෙමිතුලකට කවුද අකමැති නේද? ගෙදර වත්තේ ගේ ඇතුලේ එහෙට මෙහෙට ඇවිදලා බැලුවොත් කැඩුණු බිඳුණු භාජන පොඩි සෙල්ලම් බඩු ලස්සන සෙල්ලම් බඩු වගේ දේවල් ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. තව ගෙදර තියෙන පොඩි ගස් වගේ දේවල් එකතු කරගත්තාම හරිම ලස්සන ෆෙයලි ගාඩන් එකක් හදාගන්න පුළුවන්. ෆෙයලි ගාඩන් කියන්නේ පිට රටවල නම් සුලභව දකින්න පුළුවන් දෙයක්. මේක ලොකු අයට වගේම පොඩි අයටත් හරිම ලේසියෙන්ම හදාගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ තියෙන හැම කොටසකම සම්පූර්ණ වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. ඉතින් හිතා ඉන්නවට වැඩිය මේ වගේ දේවල් වලින් මනසට නිදහසක් ලැබෙනවා. මේ තියෙන්නේ කොකෙඩාමා කලාවෙන් හදපු නිර්මාණ. කොකෙඩාමා කලාව බිහි වෙන්නේ ජපානයෙන්. වටපිටාව ටිකක් බැලුවොත් පින්දපාසි හොයාගන්න පුළුවන්. කොකෙඩාමා කියන්නේ හරිම අමුතු කලාවක්. කොහොපත් පස් කොම්පෝස්ට් එකතු කරලා හදාගන්න බෝලයක් වගේ හැඩයක් ඇතුලේ ලස්සනට මේ වගේ පැලයක් වවාගන්නේ කොහොමද කියලා හිතනවා නේද? ගෙදර ඉන්න දවස් ටිකේ මේ වගේ ටිකක් හදාගත්තොත් ලස්සනට ගේ හැම තැනම සරස ගන්න පුළුවන්. මුළු තැන්ගේ විසිත්ත කාමරේ එළිය වගේ නෙමෙයි තමන්ගේ කාමර උනත් සරස ගන්න පුළුවන්. ගෙදර ඉන්න දවස් ටිකේ මෙන්න මේ වගේ දේවල් කරලා අපේ හිත සංසුන් කරගමු. ලංකාවාසී අපි හැමෝම වගේම ලෝකවාසී සියලු දෙනාවත් මේ උවතුරින් ඉතාමත් ඉක්මනින් විදේවා කියලා අපි හැමෝම ප්‍රාර්ථනා